අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලට හැකියාව තියෙනවා AI tool එකක් පාවිච්චි කරලා ඔයාලා ළඟ තියෙන ඕනම වීඩියෝ එකකට subtitle generate කරගන්න. ඒ වගේම තමයි ඔයාලා මේ විදිහට record කරන voice එකක අපි හිතමු background noises තියෙනවා කියලා ඒව remove කරගන්නත් පුළුවන් AI පාවිච්චි කරලා. ඒ විතරක් නෙමෙයි අපි හිතමු ඔයාලා ළඟ music track එකක් තියෙනවා. මේකේ background music එකයි voice එකයි separate කරගන්න ඕනේ කියලා. ඒ වැඩෙත් මේ tool එක use කරලා කරගන්න පුළුවන්. You are watching CREATIVEARTLK. අද මම කතා කරන AI tool එකේ නම තමයි HitPaw AI Video Converter tool එක. ඉතින් සරලවම මේ වැඩ ටික කරන්න කලින් ඔයාලට මේ software එක download කරගන්න සිද්ධ වෙනවා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ video description එකේ මම links provide කරලා තියෙනවා. ඒ links follow කරලා ඔයාලට හැකියාව තියෙනවා HitPaw AI Video Converter එක download කරගන්න. මේකේ installation process එකත් ලොකු දෙයක් නෑ. මේ පේන steps ටික follow කරලා ඔයාලට පුළුවන් සරලවම මේ software එක install කරගන්න. හරි installation එකෙන් පස්සේ ඔයාගේ desktop එකේ හරි start menu එකේ හරි මෙන්න මේ විදිහට HitPaw Video Converter එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේක මුලින්ම launch කරගන්න එක. software එක launch වුණාට පස්සේ එන්න මෙතන toolbox කියන section එකට ඊට පස්සේ මේ විදිහට ටිකක් scroll කරන්න. scroll කරාට පස්සේ ඔයාට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් speech to text කියන option එක. මේක click කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ වීඩියෝ ෆයිල් එක මේකට drag and drop කරන්න පුළුවන්. වීඩියෝස් විතරක් නෙමෙයි ඔයා ළඟ තියෙන ඔඩියෝ එකක උනත් ටෙක්ස්ට් එක ජෙනරේට් කරගන්න පුළුවන්. මම කරන්නේ මේ විදිහට ෆයිල් ලොකේෂන් එක ඕපන් කරගන්නවා. මම මේ විදිහට වීඩියෝ එක drag and drop කරනවා. CreativeARTLK covers Photoshop extensively as well, whether you want to learn the basics or dive into more advanced techniques. හරි මේ විදිහට මේ වීඩියෝ එකේ voice එක යනවා. ඒ වගේම ඔයාට play pause කරගන්න පුළුවන් keyboard එකේ space bar එකෙන්. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ එන්න මේ උඩ section එකට මෙතන ඔයාට බලා ගන්න පුළුවන් create format කියලා තියෙනවා. ඉතින් ඔයාට මේ වීඩියෝ එකේ තියෙන දෙබස් ටික text file එකක් විදිහට save කරගන්නත් පුළුවන්. ඒ වගේම subtitle file එකක් විදිහට save කරගන්නත් පුළුවන්. අපි මුලින්ම subtitle file එකක් create කරගමු. මම කරන්නේ මෙතන subtitle කියන එක select කරනවා. ඊට පස්සේ මෙතන primary language එක. ඒ කියන්නේ video language එක තෝරන්න ඕන. ඉතින් මේක English video එකක් නිසා මම English තෝරගන්නවා. ඉතින් ඔයාට මෙතන පහත ගොඩක් languages බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉදිරියේදී තවත් මේකට languages add වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. හරි මම මෙතන English තෝරනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන create කියලා button එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් අපේ text එක generate වෙනවා. ඔයාට පේනවා ඇති මෙතන time code එකත් එක්ක තමයි අපේ text එක generate වෙලා තියෙන්නේ. ඉතින් ඔයාට සරලවම කරන්න තියෙන්නේ මෙතන export කියන button එක select කරන්න. select කරාට පස්සේ file එක export වෙලා export උන location එක මේ විදිහට open වෙනවා. හරි දැන් මම කරන්නේ මම මුලින්ම launch කරගන්නවා KMP play එක. හරි play එක මේ විදිහට ආවා. ඊට පස්සේ මගේ original video එක මම මේ විදිහට open කරගන්නවා. මේ තියෙන original video එක ඒක drag and drop කරනවා KMP එකට. හරි video එක pause කරලා මම මේ විදිහට මුලටම ගන්නවා. ඊට පස්සේ මේ folder එක minimize කරලා මේ තියෙන මගේ subtitle file එක මම කරන්නේ මේක drag කරගෙන ඇවිල්ලා drop කරනවා මගේ video එකට. අපි බලමු මේක play කරලා. CreativeARTLK covers Photoshop extensively as well, whether you want to learn the basics or dive into more advanced techniques. They've got you covered. ඉතින් දැන් මට පේනවා ඇති ලස්සනට subtitle නැත්නම් caption එක create වෙලා තියෙනවා. හරි අපි බලමු මේකේ text එකක් export කරගත්තොත් මොන වගේද export කරගන්නේ කියලා. මම නැවතත් යනවා software එකට. ඒ වගේම මම කරන්නේ මෙන්න මේ උඩ section එකට ඇවිල්ලා subtitle කියන format එක මම change කරනවා plain text කියන එකට. ඊට පස්සේ මම කරන්නේ මෙතන language එකත් English තෝරලා තියෙන්නේ. මම මෙතන create කියන button එක press කරනවා. හරි generate වුණාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන export කියන button එක click කරන්න. ෂණයකින් අපිට මේක export වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ text file එක double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ එකේ යන සම්පූර්ණ script එක අපිට මේ විදිහට text එකකට convert කරගන්න පුළුවන්. Vocel Remover එක access කරන්න නැවතත් මම software interface එකට ඇවිල්ලා තාම මම ඉන්නේ toolbox කියන එකේ. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් Vocel Remover කියලා මේක select කරන්න. select කරාට පස්සේ කලින් වගේමයි අපිට file එක drag and drop කරන්න තියෙන්නේ. මම මේ විදිහට location එක open කරනවා. ඊට කලින් මම ඔයාට මේ original සින්දුව අහන්න දෙන්නම්. I feel like I'm losing my mind. Is everybody in the world blind? Please Lord. හරි ඒ විදිහට තමයි මගේ original song එක තියෙන්නේ. මම මේක drag and drop කරනවා software එකට.
ඊට පස්සේ අපිට මේ විදිහට ෆයිනල් රිසල්ට් එක බලා ගන්න පුළුවන්. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් ඔරිජිනල් සින්දුව, ඒ වගේම ඊට පස්සේ මියුසික් එක විතරක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට වෝකල් එක විතරක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මුලින්ම මියුසික් එක ප්ලේ කරලා. හරි ඒ විදිහට වොයිස් එක රිමූව් වෙලා තියෙනවා සින්දුවෙන්. ඒ වගේම අපි මෙන්න මේ සෙක්ෂන් එකෙන් බලමු වෝකල් එක විතරක් ප්ලේ කරලා. I feel like I'm losing my mind. Is everybody in the world blind? Please Lord give me a sign, a sign. ඔයාගේ වැඩේ මේ විදිහට කරලා සක්සස් වුණා නම් ඔයාට කරන්න තියෙන්නේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක විතරක් එක්ස්පෝර්ට් කරන්න ඕන නම් ඒ ට්‍රැක් එක ඉස්සරහන් එක්ස්පෝර්ට් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම වෝකල් එක විතරක් ඕන නම් ඒ ට්‍රැක් එක ඉස්සරහන් එතනත් එක්ස්පෝර්ට් එකක් බලා ගන්න පුළුවන්. මම කරන්නේ මෙතන මට මියුසික් එක ඕන නිසා මම මෙතන මියුසික් එක ඉස්සරහන් තියෙන එක්ස්පෝර්ට් එක ක්ලික් කරනවා. රයිට් එක්ස්පෝර්ට් එකකින් පස්සේ අපිට මේ විදිහට ෆයිල් එක ඕපන් වුණා. හරි ඔයාට කරන්න තියෙන්නේ නැවතත් software interface එකේ tool කියන tab එකට ඇවිල්ලා මෙන්න මෙතන noise remover එක බලා ගන්න පුළුවන්. මේකත් click කරන්න. මේක click කරාට පස්සේ කලින් වගේම අපිට interface එක එනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ අපේ audio clip එක මේකට drag and drop කරන එක. මම මුලින්ම ඔයාට මේ audio clip එක play කරලා පෙන්නන්නම්. tool එක use කරලා ඔයාට තේරෙනවා ඇති මේ audio clip එක පටන් ගද්දිම සෑහෙන background noise එකක් තියෙනවා. ඉතින් අපි බලමු ඒක remove කරගන්න පුළුවන්ද කියලා. මම මේ clip එක drag and drop කරනවා software interface එකට. right අපි බලමු play කරලා. ඔයාට පේනවා ඇති මෙන්න මේ section එකේ සෑහෙන ලොකු noise එකක් තිබ්බා. නමුත් එතන noise එක සම්පූර්ණයෙන්ම remove වෙලා තියෙනවා. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ HitPaw AI power tool එක use කරලා කොහොමද ඔයාගේ voice මේ විදිහට audio clips දෙකම Adobe Premiere එකට ගෙනල්ලා open කරා. මෙන්න මේ තියෙන්නේ මගේ original voice recording එක. ඒ වගේම මේ තියෙන්නේ මම denoise කරාට පස්සේ එන result එක. ඔයාට පේනවා ඇති මෙන්න මේ section එකේ පැහැදිලි වෙනසක් තියෙනවා. මගේ original එකේ මෙන්න මේ හරිය noise waveform එකක් තියෙනවා. හැබැයි after result එකේ මේ හරියේ waveform එකක් අපිට බලා ගන්න වෙන්නේ නැහැ. හරි මේ විදිහට ඔයාට එන result එකට satis නම් ඔයාට කරන්න තියෙන්නේ මේ window එකේ export කියලා button එකක් තියෙනවා. මේක select කරන්න. ඒ වගේම තමයි ඔයා මේ tool එකට satis නම් ඔයාගේ වැඩ ටික මේ tool එක හරහා කරගන්න පුළුවන් නම් ඔයාට හැකියාව තියෙනවා මේ software එක purchase කරන්න. ඒකට අවශ්‍ය links මම description area එකේ දාලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ software එක purchase කරද්දී මේ දවස්වල special discount එකක් යනවා 150ක. ඒ විතරක් නෙමෙයි Christmas season එක නිසා තව additional 130ක discount coupon code එකකුත් ඔයාට බලා ගන්න පුළුවන්. මේ coupon code එක ඔයාලට HitPaw Video Converter official site එකේ මෙන්න මේ විදිහට appear වෙනවා ගන්න පුළුවන්. ඉතින් මේක හරහා ඔයාට හැකියාව තියෙනවා ලොකු ඩිස්කවුන්ට් එකක් එක්ක මේ software එක purchase කරන්න. ඉතින් අනිවාර්යෙන්ම මේ software එක download කරගෙන experiment කරලා බලන්න. ඔයාලගේ වැඩවලට set වෙනවා නම් විතරක් ඔයාලට හැකියාව තියෙනවා මේක purchase කරන්න. එහෙම නැහැ කියලා හිතෙනවා නම් වට සම්පූර්ණ නිදහස තියෙනවා මේ software එක ignore කරන්න. ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස් ඔයාලා හැමදෙනෙක්ටම So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.